Good evening guys. ඔන්න අපි ආයෙත් ඇවිල්ලා ඉන්නවා අලුත්ම අලුත් කොක්ටේල් එකක් හදන්න. සමර් එක ඉවර වෙලා ෆෝල් එකට යන වෙලාවේ අපිට ටිකක් හොඳට ස්ට්‍රොං කොක්ටේල් එකක් ඕන මේ වෙලාවේ. හරි. අපි හදන්න යන්නේ හැමෝම දන්න බුල් ෆ්‍රොග්. ද නෑ. අපි හදන්න යන්නේ බුල් ෆ්‍රොග් නෙමෙයි. අද අපි හදන්න යන්නේ මොන්ස්ටර් ෆ්‍රොග්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. රයිට්. අපිට මුලින්ම ඕන අමුතුම ඉන්ග්‍රීඩියන්ට් ටිකක් තියෙන ඩ්‍රින්ක් එකක් තමයි මේක. ඔක්කොටම කලින් කියන්න ඕන ටිකක් සැරයි. Act responsible. Okay. අපි මුලින්ම දානවා famous vodka Ciroc pineapple flavor එක. අපි දාමු අපි 2 ounce දාලා වැඩේ පටන් ගමු. මේක ගොඩක්ම වොඩ්කා බේස් ඩ්‍රින්ක් එකක්. හැබැයි මේක හරි ස්ට්‍රොං ඩ්‍රින්ක් එකක්. මොකද වොඩ්කා වර්ග අපි දෙකක්ම පාවිච්චි කරනවා. ඊළඟට අපි දානවා බෙරි බ්ලාස්ට් ස්මිර්නොෆ් වොඩ්කා එක. ඒකෙන් අපි 1.5 ounce දානවා. මොකද අපි සිරොක් එකෙන් 1 ounce already, 2 ounce already දාලා තියෙන නිසා. Okay. ඊට පස්සේ අපි හදන්න දාන්න යන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්න Gold Lager edible gold cinnamon gin එක. Okay, ඒකෙන් 2 ounce. ටිකක් ස්ට්‍රොං වෙයි, ගණන් ගන්න එපා. අපි හොඳට බොමු. ඊළඟට අපි දාමු Gold Lager එකට පස්සේ gold tequila. Again 1.5 ounce. Okay. අන්තිමට අපි දාන ලිකර් එක තමයි ටකිලා එක. ඊළඟට අපි දාන්නේ ලිකියර් වර්ග දෙකක්. පළවෙනි එක තමයි triple sec half ounce. ඊළඟට අපි දානවා මගේ ෆේවරිට් ලිකියර් එක බ්ලූ කුරසාවෝ. අපි ඒකෙන් 1 ounce දානවා. Woo! Monster Frog. Okay. එතකොට දැන් මේක කොහොමද මොන්ස්ටර් ෆ්‍රොග් වෙන්නේ? මුලින්ම අපි මේක මොන්ස්ටර් කරන්නේ මොන්ස්ටර් අයිස් කියුබ් එකක් එක්ක. අයිස් කියුබ් එකක් දැම්මා. ඊට පස්සේ අපි දානවා ලෙමන් කෙඩි භාගයක් හොඳට ස්ක්වීස් කරලා ලෙමන් අපි ඇඩ් කරමු. Right. Okay. අපි බලමු කොහොමද අපේ සී මොන්ස්ටර් ඩ්‍රින්ක් එක, මොන්ස්ටර් ෆ්‍රොග් ඩ්‍රින්ක් එක හදන්නේ කියලා. Right. Okay. වැඩේ පටන් ගමු. Okay. Right. Monster frog. Halfway done. හරි. ඊළඟට අපි ගන්නවා සුපුරුදු පරිදි බුල් ෆ්‍රොග් ඩ්‍රින්ක් එක වගේම උස ග්ලාස් එකක්. මේකට ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් බියර් ග්ලාස් එකක් පාවිච්චි කරන්න, නැත්නම් වෙනම කොක්ටේල් ග්ලාස් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. Right. අපි මේක මොන්ස්ටර් ෆ්‍රොග් නිසා අපි ඇඩ් කරන්නේ ඔක්කොම මොන්ස්ටර් දේවල් විතරයි. Monster ice cubes. Okay. Monster ice cubes දෙකක්. ඊළඟට ලෙමන් ස්ලයිස් එක ඔක්කොම ඇඩ් කරලා අපි දාගමු. අපි ෂේක් කරගත්තු ලස්සන මොන්ස්ටර් ෆ්‍රොග් ඩ්‍රින්ක් එක බලන්න. Okay. ඊට පස්සේ අපේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක අපි නම හැදුවේ මෙන්න මෙයා නිසා. ඒ තමයි රෙගියුලර් මොන්ස්ටර්. අපි මොන්ස්ටර් ටිකක් දාගමු. Okay. කොහොමද පහට? සමර් එක ඉවර වෙලා ෆෝල් එක පටන් ගනිද්දි try කරලා බලන්න ගෙදරදිම ටිකක් සැරයි හැබැයි රසයි. මේ තමයි Monster Frog by Lucky. Thank you.